ආයුබෝවන් ආයුබෝවන් ආයුබෝවන්. ඔන්න රිස්කි අපි අලුත් වීඩියෝ එකක් අරගෙන ඇවිල්ලා තියෙනවා. සති දෙකකට විතර පස්සේ වෑන් අටක් දහයක් විතර තියෙනවා දැනට සේල් එකේ. තව වාහන ගේන ගමන් තියෙන්නේ. ඕක තියෙනවා 251 මැනුවල් දිග දොර හතරක්. බොඩි පීලි අර එහෙම හොඳ තත්ත්වෙන් තියෙනවා. ඇතුළ ලොක් කරලා තියෙන්නේ, වටෙන් ගිහිල්ලා බලමු. නෝමල් සීට් පෙළි හතර තියෙන්නේ. ඩුවල් AC ඒ සෙට් එක තියෙනවා. තාම වැඩ කරගෙන යන ගමන් තියෙන්නේ. ඊයේ ගෙනාවේ වෑන් එක. ඔක ඇවිල්ලා 77 හමාරක් කියන්නේ අඩු කර හැකි. ආයෙ තියෙනවා H නම්බරේ තියෙනවා 113 දිග දොර හතර මැනුවල්. ඕකත් ඇවිල්ලා 110කට දෙන්න පුළුවන්. 110ක් කියන්නේ තව මොනවා හරි අඩු කරලා දෙන්න පුළුවන්. ඒකෙත් බොඩි පීලි කන්ඩිෂන් හොඳ තත්ත්වෙන් තියෙනවා. ඇලෝ වීල්. 172 නෙමෙයි මේක 113. 172 එක ගේන ගමන් තියෙන එක චූටි චූටි වැඩ ටිකක් කරන ගමන් තියෙන්නේ. ඒ ටික කරලා තමයි සේල් එකට දාන්නේ. ඔයාලට ඒකේ වීඩියෝ එකකුත් ගේන්නම් එහෙම වුණොත්. ඇතුළ අර එහෙම හොඳයි ඇඩ්ජස්ටබල් සීට් තියෙන්නේ. තියෙන අය ඇතුලේ වාහන ටික බලන්න. ඔය තියෙන 252 ඔරිජිනල් සුපර් ජීල් වෑන් එකක්. සුපර් ජීල් වෑන් එක මැනුවල් කරලා කලින් අයිතිකාර කට්ටිය එහෙම පාවිච්චි සඳහා මැනුවල් කරලා වෙන්න ඇති. ඔටෝ එන්න ඕන එක මැනුවල් කරලා තියෙන්නේ මේක. ඒක අසූ අට හමාරක් කියනවා. මේක ඔරිජිනල්ම ඔටෝ තිබ්බනම් කොහොමත් අනූවෙන් උඩ වික්ක හැකි. ඒකෙත් ඇඩ්ජස්ටබල් සීට්. ඇතුළ අර එහෙම හොඳ තත්ත්වෙන් තියෙනවා. 172 බෝඩ් සෙට් තියෙන්නේ. බොඩි පීලි අර මේ හොඳයි ඒකේ නම්. ඕක තියෙනවා, ඕකත් ඇවිල්ලා 250 දිග දොර හතරක්. ඔරිජිනල් වෑන් එකක්, ස්ටෑන්ඩඩ්. ජෙස්ලෝ බාල දොර පාත්‍ර කරලා මොකුත් නෑ. ඒකේ ඩුවල් AC front AC වැඩ, ඇඩ්ජස්ටබල් නෙමෙයි නෝමල් සීට් පෙළි හතරක් තියෙන්නේ මේකේ. ඒ සීට් සෙට් එක හොඳ සීට් සෙට් එකක්. ඕක ඇවිල්ලා හැත්තෑ අට හමාරක් කියලා දාලා තියෙන්නේ, අඩු කරලා ගත්ත හැකි තව. ඕක ඇවිල්ලා 253 GL auto van එකක්. ඕක අනූ හතරයි පනහක් කියන සාමාන්‍ය තව පොඩි වෙනසක් කරලා දෙන්න පුළුවන්. ඇතුළ අර මේ හොඳයි. AC නම් මනම් වැඩ හොඳට. මේ වාහන තියෙන්නේ කෑගල්ලේ තමයි. ටවුන් එකේ ඉඳන් කිලෝමීටර් 3ක් නුවර පැත්තට ආව නම් වාහන බලා ගන්න පුළුවන්. ඔයාලගේ තියෙන වාහන දීලා මාරු කරගන්නත් පුළුවන්. නැත්තම් ඔයාලා විකුණන්න හිතාගෙන ඉන්න වාහන අපිට ගෙනත් දෙන්නත් පුළුවන්. අපි කෑෂ් දීලාම ගන්නවා. ගන්න බලන්න විකුණන්න ඕන දෙයකට තුෂාන් ඔටෝ මාර්ට් එකට ආව නම් දවසක් දෙකක් ඇතුළත ඉක්මනින්ම වැඩේ කරගන්න පුළුවන්. ඔය වාහන තුන දැනට තියෙනවා. 250 ඕක ඔරිජිනල් සුපර් GL. ඒකෙත් ඇතුළ අර මේ හොඳයි ඩුවල් AC. Seat පෙළි තුන තියෙන්නේ. ඕක තියෙනවා ඕකත් 250 ෆෝ වීල් ආපු එකක්, ෆෝ වීල් රිමූව් කරලා තියෙන්නේ 119 එක. ඒකෙත් ඩුවල් AC නම් මනම් සේරම හොඳට වැඩ. ඉස්සෙල්ලා පෙන්නපු සුපර් GL එක අනූවයි පනහක් කියනවා. ඕක ඇවිල්ලා හැත්තෑ පහයි පනහක් කියන්නේ ඕකත් අඩු කර හැකි. ඕක තියෙනවා ඕක 251. ඕකත් දිග දොර හතර මැනුවල් ඇඩ්ජස්ටබල් සීට් තියෙන්නේ.. ඒකත් බොඩි පීලි අර එහෙම හොඳ තත්ත්වෙන් තියෙනවා. මේක නෑ AC වැඩ නෑ. AC පැත්ත බලා ගන්න වෙනවා. ඔයාලට මිල ගණන් තව ටිකක් වෙනස් කරලා දෙන්න පුළුවන්. ඇවිල්ලා වාහනේ බලන්න. බලන්න කලින් කෝල් එකක් දීලා අහන්න මේ වාහනේ තියෙනවද මොකද කියලා විස්තරේ දැනගෙන ඔයාලට එන්න පුළුවන් වාහන බලන්න. තව දවසක් දෙකකින් තව වාහන දෙක තුනක් ගේනවා. එහෙම වුණොත් ඒකෙත් වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි දාලා තියන්නම් චැනල් එකේ. ඔයාලට බලන්න පුළුවන්. දැනට ඔය වාහන ටික තමයි අපේ සේල් එකේ තියෙන්නේ. අපි එහෙනම් බලාගෙන යන් වාහන ටික. එන අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකල් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙලා ඉන්න. මේ වගේ වීඩියෝ හැමදාම සතියට දෙපාරක් විතර වැටෙනවා. ඒ වගේම විකුණන වාහන ගැන දැනගන්න ඕන නම් ෂෝට් වීඩියෝ දාලා තියෙනවා චැනල් එකේ, ඒවත් බලන්න පුළුවන්. එහෙනම් අපිත් එක්ක රැඳිලා ඉන්න අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනවා. එහෙනම් ජය වේවා.